අලවඩේ කියන්නේ සුපිරි සියවාරේ කොර වල දෙකල් තියෙනවා 1 minute නෑන් on වල දෙකල් තියෙනවා 1 minute නෑන් on ඉතින් අපේ TikTok එකේ වීඩියෝ එකක් 1 million ගියා. ඒකේ සතුටට ගත්ත හැන්ද මේ දේ. ඌ ගත්තේ ඌ. මිරිස් ලොකුවට දාන්න පොඩියට දාන්න. ලොකුවට දාන්න පොඩියට. ආචාන් පොඩියට දාපන්. යමි. ලොකුවට දාන්න බෑනේ බං. යමි දැම්මිලාද කියලා බලපන්. දෙපන් මේක විඤ්ඤාණ වල දීන්නේ අතවත් පිට කරන්න ඉන්නේ. කො? අම්මල නටාලා ගයාලා වගේ වෙයි. අතෙන් අල්ලන්න දෙපා යකෝ. හරි හරි. ආව ටිකක් තියෙන්න ඕන. ඊළඟට මායන් දින්න. ඊළඟ වේටින් අර ටයිම් එක නෝනේ අනන්නේ. ආයෙ නැද්ද මොනවද කපන්න. ආයෙ නෑ. යාමි වරේ මාන්න. හරිනේ. හරි. බාණ්ඩ තමයි. මේ බලන සෙට් එක කියන්නේ නේද අද හදන්නේ වඩේ. අලවඩේ කියන්නේ අද වඩේ. වැලි වඩේක නෙවෙයි. ඉම්පෝටන්ට්. ඇවිල්ලා සද්දේ. අඩෝ මොනවද අද? අද අදන අලවඩේ. අලවඩේ. සුපිරියක්. මේ අල්ලා වැලි වල අලකට කීයක් ගත්තා බා? අල්ල කිලෝයක් වගේ. ගෙඩි කීයක් දාපම කිලෝ එකක් කියන්න එපා බං. ගෙඩි ගන්න. ඔබ කියපන්. ඔබ කියපන් අල කිලෝ එක ගෙඩි කීයද කියලා බලන්න. දැන් මොනවද කරන්නේ? එහෙමයි සීන් එක දැන් අල ගන්න. තලා ගන්නවා. චොක්ස් ඉංග්‍රීසි දාන්නත් එපා. මෙහෙමයි සීන් එක දැන් මේ ඇවිල්ලා ලීක්ස් එකේ අර දන්න. ඒවා පොඩියට කන කෑලි කපා ගන්න පුළුවන්. ලොකුවට කන කටේ ලොකුවට කපා ගන්න. මේ ඇවිල්ලා ලූණු. බීලුණු එකත් කොටු කපා ගත්තේ අර හපද්දි උඩ හැපෙන්නේ. මේ ඇවිල්ලා කරපිංචා. මේ වේලුපු මිරිස්. වේලුපු මිරිස් පොඩියට කපා ගන්න තරමට හොඳයි.
අර ඊට පස්සේ දැන් දැන් ඉතින් මේක අල තලනවා. තලනවා. එහෙම තලනවා. හොඳට තලන තාලෙක තමයි. අර තලන්නේ බලාගන්න. මොන බලන්න තලන්නේ. horse power. elephant power. දැන් වඩේ කීයක් දැන් බලාපොරොත්තු වෙන්නේ? වඩේ කියන්නේ මෙහිමයි. අපි සෙට් කරනවා කණ්ඩෝල නිසා ඉතින් පොඩියට තමයි හදාගන්නේ. පෙරේ නැත්තත් ටික වාම් පිටි දාන්නනේ අවුලන්නේ. ඒ හොඳට තලන්නේ. ජපන් පුළුවන්ද? අම්මා තමයි ඉස්සා. සයිල් එකෙන් කැඩුනොත් බෝඩි මිනිත් හම්බ වෙනවා. කොහොමද කළු විල හැම වඩේ ටිකාම. ගාන තනද. බාන් කෙලේ ගිලින්නේ නා. චීනු. චීනු නේ බිංගු. පාම් පිටි දා ගන්න ඕන. පාම් පිටි දාල. අන්නල. පාම් පිටි වලින් හඳපු ඉඟුරු මිස් අනුපාන් පදමට අනාපු ඉඟුරු පාම් පාම් මල්ලියා. දැන් මේ මොකද්ද කරලා තියෙන්නේ? ඒක කරලා තින්නේ මේ අල චොප්ස් කරගත්ත එකට අපි දාගත්ත පාම් පිටි. ඒක සාමාන්‍යයෙන් බලලා තමයි දාගන්න ඕනේ. දැන් ඒකට ඊස්ට් ටිකක් දාලා හොඳට කවලා කරගන්න අන්න හරි. ඊස්ට් ටිකක් දාන්න මේ ගානට වගේ. ඊස්ට් දැම්මා. වැඩි දාන්න එපා ગેස්ට්‍රයිටිස් ඇති. ඔව්. මේකට ඔහොම ලුණු ටිකක් දාගන්නවා. ගන්න. ගම්මිරිස් දාගන්න ඕන. ගම්මිරිස් සාමාන්‍යයෙන් ඔයාලට කැමති විදිහට දාගන්න. මොකද සැර කන්න කැමති කට්ටිය ඉන්නවා, අකමැති කට්ටිය ඉන්නවා. ඒ අනුව බලලා දාගන්න ඕන. කපාගත්ත කරපිංචා ලීක්ස් ලුණු ඒලක මිරිස් මේක හොඳට අනා ගන්න ඕනේ දැන්. ක්‍රීම් එක වගේ තියෙනවා නේද? මේක අනික ගෙනුනා හරි. දැන් මොක මේ අපි වතුර දාගත්තේ නෑ. අර අලවල තිබ්බ මේකත් එක තමයි අනාගත්තේ. වතුර දැම්මොත් කියලා වෙනවා. ඒක පිපෙන්නේ දියන්නේ. මේ ජාමියා සම්බෝල එක හදනවා. දෙන්න බස් පිළිගුරු නිසා පිළිගන්න. බඩ දැද්දාගෙන ආවගේ හදා. මම ඉතින් තියෙනනේ. කරපිංචා සුදු ලුණු බික්කම්. බ්‍රෝ පොඩි ටික. පොලුත් දානවද? ඔව් සම්බෝල් එක. අර තියෙන්නේ සුදු සම්බෝල. අන්න සුදු සම්බෝල. කරපිංචා දාලා තියෙන කොළ පාට දාර. මිස් තින්න පොඩ රතු වෙයි. අපි හෝමිරිස් ටික දාගන්න ඕනේ. ඊනියට කපා ගන්නකොට තමයි සම්බලේ සුපිරියට එන්නේ. ඊට පස්සේ සුදු ලුණු බික්කක් දාගන්න ඕනේ. ඒක තීනියට කපාගත්ත.
කොරපිංච. ඒක පොඩියට පොඩ්ඩක් මිරිස් ටික ඉස්සෙල්ලා අඹරගෙන දැන් මේකට සුදු ලුණු ටිකක් දාගන්න ඕනේ. කළා ඒකත් අඹර ගන්න ඕනේ හොඳට. මේකට කරපිංච ටිකකුත් එකතු කරගන්න. තෙල්ලා හොඳට අඹර ගන්න ඕනේ. ඊළඟට පොල් එකතු කරගන්න ඕනේ. ඊළඟට අපි දෙහි ටිකක් දා ගන්න ඕනේ. ඊළඟට ලුණු ටිකක් දා ගන්නවා. කරලා හොඳට අනා ගන්න ඕනේ. ආකාරයට අතේ තෙල් ටික ගන්න නැත්නම් හැලෙනවා. යස් පොඩ්ඩක් මෙන්න අරගෙන යස්. රවුම් කරලා හිල හදාගන්න. උඩු වඩේ වගේ හදන්නේ. උඩු වඩේ වගේ සීන් එකක් තමයි. ඒ උනාට අල වඩේ. අර්තාපල් අල වඩේ. අපි මේකෙන් තියාගමු දැන්. රවුම් කරගන්න ඕනේ. යාත්‍රායි දාන්න පුළුවන්. එම් දාගමු තෙල් එකට. $1 million හැන්දෙන් 1 මිලියන් හැන්දෙන් වඩේ බදින සීන් එක. වාලව යන මොකද? Kami yang bombat. රන්වන් පාටට එනවා. Uyan ada terus. යන්න වැඩක් කරලා